right. අපි බලමු අපි වෙබ්සයිට් එකේ මාස්ටර් ඩේටා කියන්නේ මොනවද? ඔයාලට පෙනේ මේ මාස්ටර් ඩේටා සෙක්ෂන් එකට අපි ගියොත් මෙතන තියෙනවා brands, product models, categories, product subcategories, super subcategories, service categories, service subcategories, product colors, product sizes, product materials, coupons, custom text menus and shipping data කියලා. මේ shipping data කියන්නේ ඊළඟ section එක. right? එතකොට මේ මොනවද මේ තියෙන්නේ? අපි brands වලට ගියොත් ඔයාලගේ වෙබ්සයිට් එකේ භාවිතා වෙන products වල brands ටික මෙතෙන්ට දාගන්න. ඔයාලට new brand කියන එකට ගිහිල්ලා මෙතන brand එකේ නම දුන්නා. මෙතන මේ pixel 1000ක් දිග pixel 750ක් උස brand image එකක් මෙතෙන්ට upload කරන JPG file එක. ඒතර එහෙම upload කරපු එක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ගියොත් product models. එතකොට අපි product එකක් ගත්තම එක brand එකට අදාළ models තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපි වාහනයක් ගත්තොත් Toyota Prius. ඒ වගේ Toyota brand එකේ Prius model එක තියෙනවා. ඒ වගේ ඔයාලට applicable වෙන ඔයාලට අදාළ වෙන models ටික මෙතෙන්ට දාගන්න. ඒතර new product model එකට ගියාම අපි brand එක තේරෙනවා product එකේ model name එක දුන්නා. හරි. ඊට පස්සේ මොනවද අපිට මෙතන තියෙන්නේ? product categories. හරි. මොකද්ද product category එකක් කියන්නේ? ඔයාලගේ වෙබ්සයිට් එකේ හිතන්නකෝ ඔයාලා මොනවා හරි විකුණනවා නම් අපි හිතන්න උදාහරණයක් විදිහට watches විකුණනවා නම්. ඒතර මොනවද categories-ද watches අපි ගාව තියෙන්නේ? ඒක ඇත්තටම ඔයාලට කැමති විදිහකට බෙදලා වෙන් කරගන්න පුළුවන්. ඒතර මේ වෙබ්සයිට් එකට මම හිතුවේ men's watches and women's watches කියලා බෙදන්න. දැන් තම කෙනෙක් හිතන්න පුළුවන් මේක branded watches unbranded වගේ බෙදන්න. ඒක ඔයාත් හිතන්න ඔයාගේ වෙබ්සයිට් එකට කොහොමද මේක අපි බෙදන්නේ කියලා. එම හිතුවට පස්සේ මේ ටික මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. එතකොට අපි new product category එකකට ගිහිල්ලා ඒකට නමක් දීලා මෙතන දාන්න පින්තූර දෙකක් අප්ලෝඩ් කරන්න තියෙනවා. එතකොට මේ 400 pixels resolution තියෙන එක පින්තූරෙකුයි 400 300 තියෙන තව පින්තූරයක් දාන්න. මොකද සමහර තැන් වල මේක පින්තූරේ අපි පෙන්නනවා ඒ වෙලාවට අවශ්‍ය කරන්නේ ඒ අදාළ dimensions වලින්. right. එතකොට මොකක්ද මේ sort order කියන්නේ? sort order කියන්නේ අපේ categories එන අනුපිළිවෙල. අපි එකක් කරලා බලමු. එතකොට අපි ගියොත් අපේ product categories වලට මෙතන දැනට අපේ product categories වල ඉස්ලා ඉන්නේ women's watches, men's watches. අපි මේක edit කරලා sort order එක දාමු. දෙක. එහෙම නැත්නම් 20 දාමු. submit. ඒකට මෙයාටද අපි දෙමු 10. දීලා බලමු මොකද වෙන්නේ. right. එතකොට 20 තියෙන එක මුලට එනවා 10 තියෙන එක අගට යනවා. ඉතින් ඔයාලගේ අලුතෙන් කැටගරි එකක් දැම්මම ඒක කොතෙන්ද දෙන්න ඕන කියලා ඩිසයිඩ් කරලා ඔයාලට කැමති තැනකට ඒක දාගන්න පුළුවන්. එතකොට මොකද discount value discount percentage කියන්නේ? ඔයාලට මේ කැටගරි එකට discount දෙන්න පුළුවන්. ඇත්තටම මේ අපේ LakSHOP platform එකේ brand එකට ඊට පස්සේ product category, sub category, super sub category ඊට පස්සේ එක product එකට ඒ වගේම website එකටම ආවරණය වෙන විදිහට අපිට ඩිස්කවුන්ට් දෙන්න පුළුවන්. ඒක රුපියල් ගාණක් දෙනවා නම් එහෙම නැත්නම් අපි ඩොලර්ස් එකෙන් ඒ කියන්නේ යම් කිසි මුදලක් දෙනවා නම් මේ වැලියු කියන එකට දෙන්න පුළුවන්. උදාහරණයකට අපි දැම්මොත් 300ක් මේ කැටගරි එකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකටම රුපියල් 300ක ඩිස්කවුන්ට් එකක් එනවා. එහෙම නැත්නම් අපිට 100ට ගාණක ඩිස්කවුන්ට් එකක් දෙන්නත් පුළුවන්. 100ට 15ක්. ඒ වගේ දාලා සේව් කරන්න පුළුවන්. එතකොට මේ දෙකම දැම්මොත් කස්ටමර්ගේ පැත්තෙන් හිතලා ඒ කස්ටමර්ට දෙන්න පුළුවන් හොඳම ඩිස්කවුන්ට් එක ඔටෝමැටිකලි ඇප්ලයි වෙනවා.
අපි දැන් මේ සෝචස් වලට 115 දුන්න නිසා මෙතන 115 ඔෆ් වෙලා තියෙනවා. ඊළඟට අපි බලමු ඒ වගේම අපිට පුළුවන් product sub categories දාන්න. දැන් මෙතන නම් මම sub categories දාලා නැහැ. නමුත් හිතන්න men's watches වලත් තියෙනවා නම් adult watches, teenage, child ඒ වගේ අපිට බෙදලා වෙන් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් budget watches, branded watches කියලා බෙදා ගන්නත් පුළුවන්. ඒ වගේ අදාළ විදිහට බෙදා ගන්න පුළුවන්. ඊට අමතරව අපි ඊළඟ level එකට ගියොත් super sub category level එකත් ඔයාලට use කරන්න පුළුවන්. ඔයාලා categories වගේ products වල බෙදීම ඇති කරගන්න. හැබැයි මෙතන අත්‍යවශ්‍ය වෙන්නේ product categories විතරයි. මේ sub categories සහ super sub categories ඔයාලට අවශ්‍ය නම් විතරක් දාගන්න පුළුවන්. ඒ වගේම service categories උත් තියෙනවා. ලොකු වෙනසක් නැහැ අර වගේ products වගේම තමයි. එතකොට ඔයාලගේ template එකේ services පෙන්වනවා නම් කොහේ හරි ඒ categories ටික දාගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා service sub categories, product colors. හරි. මෙන්න මේ තුන ගොඩක් වැදගත්. product colors, product sizes සහ product materials. අපි product colors වලට ගියොත් ඔයාලට පෙනේ දැනට මොකුත් නැහැ. අපිට අලුත් color එකක් දාගන්න පුළුවන්. අපි හිතමුකෝ මේක navy blue කියලා. ඒතර මෙතන ඔයාලට ඒ අදාළ නිල් පාට තෝරලා සේව් කරගන්න පුළුවන්. හැබැයි හිතන්න ඔයාලට ටෙක්ස්චර් එකක් වුණත් මේ කලර් කියන එකට දාගන්න පුළුවන්. මේ ෆොටෝ එක සිලෙක්ට් කරලා ඒ අදාළ නම දීලා ඒ අදාළ ටෙක්ස්චර් එක දාගන්න පුළුවන්. මේ වගේ කලර්ස් යූස් කරලා තියෙනවා. ඉතින් මෙතෙන්ට ඔයාලා දැම්මොත් මොනවාරි පින්තූරයක් ඒක මෙන්න මෙතෙන්ට මේ වගේ තැන් වලට එනවා. ඒතර මේ කස්ටමර් දැනට පාට විතරයි දාලා තියෙන්නේ. හැබැයි පින්තූරයක් උනත් දාන්න පුළුවන්. ඒත් දැන් ඔයා දැක්කනේ මෙතන මේ තියෙන size, color සහ material. ඔය තුන මේ products වලට අපිට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ වෙබ්සයිට් එකට අදාළ වෙන products, colors, sizes සහ materials මේකට ගිහලා ඔයාලා දාගන්න. ඉතින් අපි sizes වල නම් කීපයක් දාලා තියෙනවා සාමාන්‍යයෙන් use වෙන sizes. ඒක kilograms වල වෙන්න පුළුවන්, grams වෙන්න පුළුවන්, medium, large, XL වෙන්න පුළුවන්, standard ඒ වගේ. හැබැයි ඔයාලට අවශ්‍ය කරන එක මෙතනින් new size කියලා දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන materials උත් දාගන්න පුළුවන්. ඉතින් ගත්තොත් දැන් තියෙනවා material ටිකක් දාලා තියෙනවා. ඉතින් අලුත් material එකක් අවශ්‍ය නම් මේකට ගියා මේක දාගන්න. ඒකටත් පින්තූරයක් දෙන්න පුළුවන්.